සුබ දවසක් කියලා පිළිගන්නවල හැම දෙනාම SL graphic with Fiverr තින් කරන තවත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න හදන්නේ කොහොමද මොබයිල් ෆෝන් එක විතරක් යූස් කරලා ඔයාලා Fiverr කරන්න හැටි තමයි අද කතා කරන්න හදන්නේ. Photoshop Illustrator වගේ software යූස් කරන්නේ නැතුව මොබයිල් ෆෝන් එකේ වෙබ්සයිට් එකක් යූස් කරලා අපි කොහොමද banner design වගේ දේවල් කරලා Fiverr එකේ සාර්ථකව මුදල් උපයන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා ඔයාලා හැමෝගෙම ආරාධනා කරනවා. ඒව තමයි අපිත් එක්ක සම්බන්ධ වෙන අලුත් කෙනෙක් නම් subscribe කරලා අපිත් එක්ක දිගටම සම්බන්ධ වෙන්න කියලා ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. ඒ තමයි තවත් කෙනෙකුට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. right අපි යමු වීඩියෝ එකට. right ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාලා මොබයිල් ෆෝන් එකේ ඉන්ටර්නෙට් browser එකට යන්න. Chrome එකට යන්න. Chrome එකට ගිහිල්ලා ඔයාලට යන්න පුළුවන් ඔයාලා වෙබ්සයිට් එක තමයි edit.org කියන වෙබ්සයිට් එක තමයි ඔයාලට ලේසියෙන්ම ඔයාගේ cover page එකක් වගේ ඩිසයින් කරගන්න පුළුවන් software එකක් විදිහට තියෙන්නේ. මේ software එක සුපිරිම software එකක්. මේ categories වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් විවිධ ශේෂ්ත්‍රයන්හි නිර්මාණය කරන්න පුළුවන් දේවල් අපිට බලා ගන්න පුළුවන්. මේ විදියට restaurants shop youtubers education sports club වගේ නොයෙකුත් beauty gaming වගේ ගොඩාක් ඒ කියන්නේ විවිධ ශේෂ්ත්‍රයන්හි නිර්මාණය කරලා තියෙන අපිට බලා ගන්න පුළුවන් පොඩි cover page. ඉතින් ඒවා ඔයාලට මම මෙතනින් ටෙක්නොලොජි කියලා කැමති කැටගරි එකක් තෝරලා ඔයාලට පුළුවන් එඩිට් කර ගැනීමේ හැකියාව. right මේ විදිහට ගියට පස්සේ අපිට මේ පල්ලෙහාම බලා ගන්න පුළුවන් ඒ ආශ්‍රය කරගත් ටෙක්නොලොජි පිළිබඳව තියෙන බැනර්ස් අපිට බලන්න පුළුවන්. මම මේ වගේ එකක් මම මෙහෙම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අපිට මේක එඩිට් කර ගැනීමේ හැකියාව මේකෙන් තියෙනවා. right මේ විදිහට අපිට මෙතන ෆොටෝ එකක් අයින් කර ගන්න ඕන නම් මේ ෆොටෝ එක සිලෙක්ට් කර ගන්න පුළුවන්. ඉතින් මේක අපිට මේ පොසිෂන් එක වෙනස් කරන්න පුළුවන් මෙතනින් අරන් ගිහිල්ලා ඒ වගේ තමයි මේක ෆොන්ට් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. කලර් රේන්ජ් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ෆොන්ට් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. සුපිරි මැප් එකක් තමයි මේක Fiverr ෆෝන් එකෙන් විතරක් කරනවා. ඔයාලට කියලා මෙන්න මෙතන තියෙන save මේක ෆොටෝ එක දැන් හදලා save එක දීලා වාගේ gallery එකට save කර ගැනීමේ හැකියාවක් තියෙනවා. right අතර වීඩියෝ එකකින් සමු ගන්නවා. තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.